ඉතින් යාළුවනේ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මං ගාව තියෙන මොඩල් කාර් එකක් කරන 1998 ඒ කියන්නේ 1998 දී ආපු Ford Mustang කාර් එකක් පැක් කරලා කුණු කොට විසික් කරන්න යන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මගේ පුංචි කිටියත් මාත් එක්ක මේ වැඩේට සහයෝගයෙන් සහභාගී වෙලා ඉන්න ගමන් මාත් එක්ක හරියට සෙල්ලම් කරන්න බලනවා. පේනවනේ මෙයාගේ තියෙන දාංගල මේ දාංගල දිගටම බලාගන්න මම සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම මගේ වීඩියෝස් එක්ක රැඳිලා ඉන්න. ඉවරයි. ඊළඟට තියෙන්නේ අපිට මේක කැලේට විසික් කරන්න. ඉතින් මම දැන් මේ ටික වෙලාවක් කල්පනා කරේ මම මේ කරුව වැඩේ හරිද කියලා. මොකද ඒ වගේ වටිනා මොඩල් කාර් එකක් ඇත්ත වගේම හාරක් විසික් කරලා කිසි වැඩක් නැහැ නේ. ඉතින් මම මේක ඊළඟ දවසේ අහුලන් එන්න තීරණය කරා. ඉතින් වැස්ස නැති හින්දා මගේ බෑග් එකත් එක්කම වාහනේ බේරලා දෙන හැබැයි පොඩ්ඩක් කුඹි ටික ගසලා හැම තමයි මේ ගත්තේ. ගෙදරටත් ගෙනාව එකේ මම මේක ඔයගොල්ලන්ට අන්බොක්ස් කරලා පෙන්නන්නම් මොන වගේ වාහනයක්ද මේ කියලා. බලන් ඉන්නකො දිගටම. Getting sprung. We used to dance the night away, hang out the whole next day, laughing, having fun.
dance the night away, hang out the whole next day.